අපේ ක්‍රීම් සෙට් එකේ අපේ ක්‍රීම්ස් වල මොනවද තියෙන වර්ග, මොනවද අපේ තියෙන රේන්ජස්. ඇත්තටම කිව්වොත් අපේ රේන්ජස් නෑ. අපේ එක රේන්ජ් එකයි තියෙන්නේ. ගොඩක් අය ඉතින් ඇත්තටම කිව්වොත් අහනවා මොකද්ද ඔයාලගේ තියෙන හොඳම රේන්ජ් එක, මොකද්ද තියෙන හොඳම ටික ඉක්මනටම අපිට ලස්සන කලර් එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් අපේ තියෙන එක රේන්ජ් එකයි ඒ තමයි අපි මේ දාන රේන්ජ් එක. මෙතනින් එහාට කිසිම රේන්ජ් එකක් ඇත්තටම නැහැ. ඉතින් මේ රේන්ජ් එක පාවිච්චි කරොත් ඔයාලට හොඳටම ඇති බෙස්ට්ම රිසල්ට්ස් ගන්න පුළුවන්. and ඔයාලව කන්ෆියුස් වෙන්නේ නැහැ. and ඔයාලගේ ස්කින් එක කන්ෆියුස් වෙන්නෙත් නෑ. ඉතින් ඔයාලට මේක යූස් කරගෙන යන්න පුළුවන් බය නැතුව. ඉතින් අපේ ක්‍රීම් එක පාවිච්චි කරද්දි බෙස්ට්ම රිසල්ට් ගන්න ඕන නම් ගොඩක් අය මොනවද කරන්න ඕනි කියලා අහනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මං හිතුවා අපි ඒක පර්සනලි ඔයා ඇහුවොත් අපේ WhatsApp message එකකින් අපි ආෆ්ටර් කෙයාර්, අපි ආෆ්ටර් කෙයාර් විතරක් නෙමෙයි ඔයාලට දැනගන්න, ඔයා දැනගෙන නැති, දැනගෙන තියෙන ගොඩක් දේවල් අපි ඔයාට කියලා දෙනවා. ඒක තමයි අපේ විශේෂත්වය. ගොඩක් ඒවා දැනගත්ත කට්ටිය ඉන්නවා අපිට WhatsApp එකට මැසේජ් එකක් දාලා. අපි එහෙම මෙන්න ක්‍රීම් එක ඔයා ඕන විදිහකට ගාගන්න කියලා එහෙම නෑ. අපි ෆලෝ අප් කරනවා. ඒ වගේම තමයි ඔයා දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඕනෑම දෙයක් ඇහුවොත් අපි කියලා දෙනවා. චුට්ටක් විතර අපේ ඇත්තටම කිව්වොත් චුට්ටක් විතර මැසේජ් වලට රෙස්පොන්ඩ් කරන්න ලේට් ඇති. මොකද එහෙම ලේට් වෙන්නේ මැසේජස් වලට රෙස්පොන්ඩ් කරන්නේ මම විතරයි. මොකද අපිට එහෙම වෙනම කෙනෙක්ව දැම්මලා මැසේජස් වලට රිප්ලයි කරන්න බෑ. මොකද මේක ස්කින් එක සම්බන්ධ දෙයක් නිසා සහ ගොඩක් වෙලාවට අපි වෙන කෙනෙක් දාලා අපි ජෙනරේට් කරපු මැසේජස් යවද්දී අපි ඇත්තටම කිව්වොත් කස්ටමර්ගේ අවශ්‍යතාවයන් තේරුම් ගන්න බෑ. සහ කස්ටමර්ත් එක්ක අපිට ඇත්තටම කිව්වොත් අදහස් හුවමාරු කරගන්නත් බෑ. අපි කස්ටමර්ගේ දේවල් හරියට දැනගන්නෙත් නෑ. ඒ වගේම තමයි අපිට හරි ගයිඩන්ස් එකක් දෙන්නත් බෑ. ඉතින් ඒ නිසා තමයි අපි ඔයාලට හරි විදිහටම ගයිඩන්ස් එකක් දෙන්නේ. මමම මැසේජ් කරලා එතකොට මටම ඔයාලත් එක්ක කතා කරලා මේ වැඩ කරන්න පුළුවන්. ඒ නිසා මගේ WhatsApp එකට මැසේජස් දාද්දි මම ඇරෙන්න වෙන කිසිම කෙනෙක් WhatsApp එකෙන් රිප්ලයි කරන්නේ නැහැ. අනිත් දේ කියන්න ඕනේ ගොඩක් අය අහනවා අපි කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නැත්තේ ඇයි කියලා. අපි කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නැහැ විශේෂ හේතුන් මත. ඉතින් කෑෂ් ඔන් ඩෙලිවරි කරද්දි ගොඩක් අය අහනවා අපි ඔයාලට සල්ලි දාද්දි අපිට කොහොමද විශ්වාසයක් දෙන්නේ කියලා. ඉතින් මම තමයි වොයිස් මැසේජස් දාන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි කරන කිසිම වෙලාවක සල්ලි දාන්න කලින් හෝ සල්ලි දාන්න දැම්මට පස්සෙත් මම විතරයි වොයිස් මැසේජස් දාන්නේ. ඒ වොයිස් මැසේජස් එකත් ඒ කියලා කියන්නේ කලින් රෙඩිමේඩ් වොයිස් මැසේජ් එක නෙමේ, මමම දාන වොයිස් මැසේජ් එකක් විතරයි. ඉතින් ඒකත් කියන්න ඕනේ කලින්, මොකද ගොඩක් වෙලාවට අපේ ලංකාවේ තියෙන ගොඩාක් වෙලාවට පව් මිනිස්සු හරියට වෙලාවට දෙපැත්තෙන්ම සමහර අයට පාඩු සිද්ධ වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒව අවොයිඩ් කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි කියන්න ඕනේ. ඉතින් අපේ ෆේස් වොෂ් එකයි ඇත්තටම මොකද මේක ෆේස් වොෂ් එකට එහා ගිය ක්ලෙන්ස් එක ටයිප් එකේ එකක්. ෆේස් වොෂ් එකක් විතරක් නෙමෙයි, ඔයාගේ ස්කින් එක, ඔයාගේ හම ලස්සන කරන්න පුළුවන් වෙන්න හදපු ෆේස් වොෂ් එකක් තමයි මේක. මේක ගොඩාක් අය කැමති. ඉතින් ඒ නිසාම තමයි අපි මේකේ ෆෝමියුලා එක මේ විදිහටම කන්ටිනියු කරගෙන යන්නේ. නැත්තම් මොකක් හරි ඇත්තටම කිව්වොත් මම ප්‍රොඩක්ට් එකක් පටන් ගත්තාම මං ඒ ප්‍රොඩක්ට් එක කස්ටමර්ට රිසල්ට්ස් නැත්තම් ඒ ප්‍රොඩක්ට් එක එතනින් එහාට මම කරන්නේ නෑ. ඒක ප්‍රොඩක්ට් එක මම එක්කෝ.